අදත් එකතු වෙලා මේ YASITH LAKSHAN YouTube channel එකත් එක්ක අද මම ඔයාලට කියලා දෙන්නේ මේ Windows එකේ filmora කියන software එකෙන් කොහොමද ලේසියෙන්ම වීඩියෝ එක edit කරන්න කියලා. අපි වීඩියෝ එක රන් කරන පොඩි ඉල්ලීමක් කරනවා. තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අනිත් පොඩි bell icon එක click කරලා all select කරන්න. හරි. අපි එහෙනම් දැන් වීඩියෝ එකට යමු. මුලින්ම මම මෙතන sample colors දෙකක් විතර import කරගන්නවා. ඊළඟ sample video එකකුත් දාගන්නවා. මම අද ඔයාලට මේ කියලා මේ තියෙන tabs මේ 7 ගැන audio මෙතන import කරගන්න පුළුවන්. roxin දාගන්න පුළුවන්. crop තියෙනවා. my music එක සාමාන්‍ය ඔයාලගේ computer එකේ music එකක් import කරගන්න පුළුවන්. transitions 233ක් තියෙනවා. effects තියෙනවා 285ක්. elements තියෙනවා 250 split screen 30ක් විතර තියෙනවා. split screen නම් ගොඩක් අය භාවිත කරන අඩුයි. ඒ නඩුවට කැමති නම් ඒවා import කරගන්න පුළුවන්. හරි අපි එහෙනම් මුලින්ම වීඩියෝ ටයිටල් එක දාලා වැඩේ පටන් ගමු. ටයිටල් හරි දැන් මේ ටයිටල් එක advanced edit වලට යනවා. ඊළඟ ඔයාලා මෙතන කැමති නම ටයිප් කරන්න පුළුවන්. දැන්ට මම YASITH LAKSHAN කියලා ගහ ගන්නවා. ඔයාලා මේකේ size එක වගේ දෙයක් වුණත් වෙනස් කරගන්න පුළුවන්. එතන ඊළඟ fonts තියෙනවා ගොඩක්. කැමති එකක් දාන්න පුළුවන්. මම දැන්ට මේක දාගත්තා. color එකක් තියෙනවා. කැමති color එකකින් දාගන්න පුළුවන්. ඊළඟ මෙතන effects තියෙනවා. මම මේ effect එක ඔය දැන්ට දාගන්නවා. මේ ඊළඟට title එක run වෙද්දී කැමති transition එක animation එකක් දාගන්න පුළුවන්. මම දැන්ට මේක දාගන්නවා. ඊළඟ customize වලට ගියාට පස්සේ මෙතන කැමති තැනකට මේක drop කරගන්න පුළුවන්. මෙතන නම් මම clear කරනවා. ඔයාලා කැමති නැත්නම් මම type කරගන්න පුළුවන්. හරි. ඊළඟට මෙතන preset කෙනාට ගියාට පස්සේ මම දැන් මේක වගේ දාගන්නවා. එහෙම නැත්නම් මේ එකක් වුණා දාගන්නවා. හරි. ඊළඟට අපි දැන් ටයිටල් එකක් දාගෙන තියන්නේ. ඔයාලට මේ වෙනකොට කැමති import කරගෙන ෆොටෝ දෙක තුනක් විතර සාමාන්‍ය simple video එකක් වගේ එකක් වුණත් මේ software එකෙන් හදාගන්න පුළුවන්. ඊළඟට කියලා දෙන්න තියෙන්නේ audio එකක් add ගැන. audio track එක මම දැන් මෙතන දාගන්නවා. මේ ගොඩක් දිග වැඩි හින්දා මම සාමාන්‍යයෙන් ඒ ගොඩක් දිග අඩු කරගන්නවා. මොකද සින්දු වලක් උනත් ගොඩක් මේ දිග වෙලා වැඩක් නැහැ. සාමාන්‍ය අපේ files import වෙලා නැත්තම් වැඩිය. මම දැන්ට මෙතෙන් දාගන්නවා. ඔයාලට පේනවාද මෙතන කොළ පාට ඉරක් වගේ තියෙනවා. හරියටම හරි ගියාට පස්සේ ඊට පස්සේ මේක හරි. ඊළඟ මේකෙත් තව තියෙනවා edit කරන්න. මෙතන edit කියන විදි හතරක් වගේ තියෙනවා. මෙතන දැන් default වැටලා තියෙන්නේ. classic කරොත් සාමාන්‍යයෙන් ඒක ඇහෙන විදිහම වෙනස් වෙනවා. හරි දැන් ඔයාලට ඒ ඇහෙන විදිහ පේනවා. ඊළඟට මෙතන ඩාමත් ගියාම dance තියෙනවා. ඒක දැම්ම ටිකක් වෙනස් වෙනවා. අනිත් මෙතන වගේ සද්ද ටිකක් වැඩි වෙනවා. ඊළඟට මේ elements තියෙනවා ගොඩක්. ඔයාලට ඉන්ටර්නෙට් එකේ වීඩියෝ දානවා කියනවා නම් මෙහෙම ගොඩක් හොඳයි. මේකේ තියෙනවා නේද? ඊළඟට වීඩියෝ එක import කරගන්න පුළුවන්. මම මේකට තව color එකක් වගේ දාගන්න. මොකද වීඩියෝ ගොඩක් short වෙලා තියෙන්නේ. මේ ගානට වගේ මම song එකක් අද ගන්නවා. ඊළඟට මේ software එකෙන් තව ඔන්න මේ folder එකක් මොනවත් import කරන්න පුළුවන්. screen record කරගන්න පුළුවන්. voice cover දාගන්න පුළුවන්. මේක අපිට activate කරොත් මේ watermark එහෙම වදින්නේ නැහැ. ඔයාට මේක create video කියලා මේක export කරන්න පුළුවන්. ඕනනම් කෙලෙම YouTube දාන්න පුළුවන්, Vimeo දාන්න පුළුවන්. ඔයාට ඒ වගේම online help එකක් ගන්න පුළුවන්. මේක update කරගන්න පුළුවන්. Twitter එකෙන් Facebook එකෙන් YouTube එකෙන් help එකක් වගේ ගන්නත් පුළුවන්. තව දෙයක් ඔයාලට කියන්න දෙනවා මේ export කරද්දී සාමාන්‍යයෙන් sign in වෙන්න ඕනේ. Google එකේ Facebook එකේ ඔය sign in වෙනවා නම් ගොඩක් හොඳයි. මම නම් sign in වෙලා ඉන්නේ. ඊළඟට මේ project media වලින් ඔයාලට return drag කරලා වුණත් පුළුවන්.
මම ඔයාලට ඒ විදිහට ඩ්‍රැග් කරලා පෙන්නන්නම්. සාමාන්‍යයෙන් පොඩි වීඩියෝ එකක් අරන් මෙහෙම ඩ්‍රැග් කරලා එන්න මෙතන දුනා ඩ්‍රැග් කරගන්න පුළුවන්. ඩ්‍රැග් කරගන්න පුළුවන්. මම ඒක මෙතනට විතර දාලා නැතිනම් දැන් ඩිලීට් කරගන්නවා. ඩ්‍රැග් කරනවා කිය කිව්වේ. ඔයාලට ඕන නම් කෙලින්ම දැන් ඩිලීට් කරන්න පුළුවන්. මේ මෙසේජ් එක එන්නේ නැති වෙන්න මේ ටික් එක දාගන්න පුළුවන්. මේක view එක ඕන නම් හදාගන්න පුළුවන්. list view එකට thumbnail view එකට මම දැන්ට large thumbnail view එකට දාලා තියෙන්නේ. ඊළඟට songs දාගන්න පුළුවන්. හොඳයි. මම හිතනවා අද ඔයාලට මේ වීඩියෝෙන් ගොඩක් දේවල් තේරුණා කියලා. වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, යාළුවන්ට ඔබන් ෂෙයා කරන්න, මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරගන්න. මම එක්ස්පෝර්ට් කරලා පෙන්නනවා. දැන් ඩෙස්ක්ටොප් එකට මම ඒක ෂෙයාර් කරගන්නවා. ඔයාලා මෙතන settings වලින් ගිහිල්ලා best කරගන්න පුළුවන් better good. ඊළඟට මේක size එක මම 1280 ගානේ ඕකේ කරනවා. ඕන මේක audio මේක කරගන්න පුළුවන් මෙතන ගොඩක් තියෙනවා. device එකේ save කරගන්න පුළුවන් iPad එක, Apple TV එක, Google Android එකක කෙලින්ම smart TV එකට import කරගන්න පුළුවන්. YouTube කෙලින්ම දාන්න පුළුවන්. remote DVD CD එකක් එහෙම දාලා තියෙනවා නම් කෙලින්ම CD එකට save කරගන්න පුළුවන්. හරි. name එකක් ඔයාලට කැමති එකක් දාගන්න පුළුවන්. මම දැන්ට my video කියලා දාගන්නවා. export කරලා වෙන්නවා. හරි ඒක ගොඩක් පොඩි වීඩියෝ එකකින් ටග් ගාලා එක්ස්පෝර්ට් වුණා. මෙතන තියෙනවා. ඒක මගේ අතින් MP3 එකට දැන් මේව කරලා තියෙන්නේ. MP4 එකටත් ඒ වගේම තමයි. MP3 එකෙන් පෙන්වන විදිය දැම්මා. ඊළඟ මේක මම එක්ස්පෝර්ට් කරලා පෙන්නන්නම් MP4 එකටත්. MP4 size එක දාලා එහෙම එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. MP3 එකට MP4 එකෙන් එක්ස්පෝර්ට් වෙන ටිකක් වෙලා යනවා. සාමාන්‍ය විනාඩියක් දෙකක් වගේ තමයි. මොකද අපේ වීඩියෝ එක තප්පර ගානක එකක්. ඉක්මනින්ම එක්ස්පෝර්ට් වෙනවා. ඔයාලා මේ එක්ස්පෝර්ට් කරන වෙලාවට මේ ප්‍රිවිව් වෙන විදිහත් පොඩ්ඩක් highlight විදිහට පෙන්නනවා. මම කියන YASITH filmora කියලා තටනවා. එතන find target එක කියන එක දාගත්තා පස්සේ අපිට කෙලින්ම save කරපු path එකෙන්ම මේක පෙන්නනවා mp4 file එක. අපි දැන් ඒක open කරගන්නවා. මේ විදිහට තමයි මේක පෙන්නන්නේ. filmora කියන ප්‍රඥාවේ software එක නම. මම හිතනවා ඔයාලට ගොඩක් දෙයක් තේරෙනවා කියන මේ වීඩියෝ එකෙන්. හරි එහෙනම් අපි තවත් දවසක මේ වගේ හොඳ වීඩියෝ එකක් එනවා. මම ළඟදිම OpenShot කියන software එකනොත් වීඩියෝ එක edit කරන විදිය කියලා දෙනවා. මේ වගේ වීඩියෝ edit කරන software එකක් තමයි එකක්. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.